ඔයාට මේ බොක්ස් එක ද ඕන රුපියල් 1000ක් ද ඕන? කෝක තෝරගන්නේ? සව්‍ය චැනල් එකේ. බොක්ස් එක. බොක්ස් එක. බලන්න මොනවද තියෙන්නේ කියලා. අරින්න බෑද? අන්න එතනින් අල්ලන්න. 5000 නේ. හොඳයි නේද? හරි. ඔය 5000 ගන්න මට බොක්ස් එක දෙන්න. හරි නේ? සන්තෝෂයි නේද? අපි එන්නම් එහෙනම්. සතුටු වෙයිද? හරි. කොහෙද මේ යන්නේ? මේ කඩේට ගිහින් ආවා. ආහා. අපි යනවා එහෙනම්. එන්න සුබ දවසක්. Good morning. අපි සවිය channel එකෙන් මේ බොක්ස් එක ද ඕන 1000ක් ද ඕන? මොකක්ද තෝරගන්නේ? මොකක්ද channel එක? සවිය. සවිය. දැකලා නැද්ද? දැකලා. 1000ක් ද මේ බොක්ස් එක? මොකක්ද තෝරගන්නේ? බොක්ස් එක. බොක්ස් එක. බලන්න මොනවද තියෙන්නේ කියලා. 5000ක්. 5000ක් තියෙනවා නේ. හොඳයිද? සතුටුයිද? සතුටුයි. කොහෙද මේ යන්නේ? මේ ආච්චිලා ගෙදර ගිහිල්ලා දැන් ගෙදර යනවා. ආහා. ඉතින් ඉස්කෝලේ යනවා? ඔව් මම ඒ ලෙවල්. ඒ ලෙවල් කරන්නේ. ඔව්. මොනවද කරන්නේ ඒ ලෙවල්? ටෙක්. ටෙක් වලින්. ආහා. ඉතින් එහෙනම් good luck. Thank you ඇත්තටම. සතුටුයි නේ? ඔව්. අපේ කැමරාව තියෙනවා මෙතන. ඔව්. සවිය බලන්න පොඩ්ඩක්. හරි. ඕකේ. හරි. එහෙනම් ජය වේවා. Thank you. අපි මේ වගේ ලස්සන බොක්ස් හදලා විකුණනවා. උදව්වක් විදියට. නෑ නිකන් බොක්ස් එක තියෙන්නේ මේක බොක්ස් එක විකුණන්නේ 50කට. ඇයි? ඉතින් නැහැ මේක මම බිස්නස් එකක් විදියට මේක කරන්නේ. බෝම්බ එහෙම නෑ නේද? නෑ නෑ. බයයි අද කාලේ. මොනවද තියෙන්නේ ඒකේ? බලන්න අද පළවෙනිද ඔයාගේ වාසනාව තියෙන්නත් පුළුවන් ඔක ඇතුළේ. මේ උඩින් ඔය රිබන් එකෙන් ඇරලා බලන්න. සල්ලි නේ. සල්ලි තියෙන්නේ නේද? මොකද හිතෙන්නේ? කීයද මේ? ඔතන 5000ක් තියෙන්නේ. සතුටුයි. අලුත්ම සල්ලි අල්ලලා නෑ කවුරුත්, ඔයා තමයි අල්ලන්නේ. හොඳයි නේද? මොකකින්ද මේ? මේ සවිය කියලා. සවිය කියලා. ඔයා සමහර වෙලාවට Facebook එකේ එහෙම දකින්නේ. සවිය දැකලා තියෙනවා. දැකලා තියෙනවද? ඇත්තටමද? ඔව්. ආ මම තමයි කරන්නේ සවිය එක. ඔව්. Thank you ඉතින්. බොහොම ස්තුතියි බලු අලුත් වේවා. එසේම වේවා. පළවෙනිද හොඳයි නේ? ඇත්තටම සතුටුයි. එහෙනම් අද ඉඳලා ඔය විදිහටම සල්ලි ලැබෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. එසේ වේවා. හරි. එහෙනම් ගිහිල්ලා එන්න. බලන්න Facebook එකේ සවිය හොඳේ. හරි හරි. තියෙනවා. දැකලා තියෙනව නේ? එහෙනම් ගිහිල්ලා එන්න. බුස්සර් ජය වේවා.